දැන් අද වෙච්ච වැඩක්. ආ ඔයා කියන්න හදන්නේ අර ක්‍රිකට් ටීම් එකේ අයියා ගැනද? ආ මොකක්ද ඒ සද්දේ? නංගි මේ මම ඇරලා බලන්නකෝ. ඈ ඒ අපේ ෆ්‍රිජ් එක නේද කතා කරන්නේ? අනේ ඔව් නංගි මේ මං තමයි. මේ පොඩ්ඩක් එන්නකෝ ඇවිල්ලා ඇරලා බලන්නකෝ. අන්තානෙක පායන සඳ ලස්සනයිද බලන්නකෝ ඇවිල්ලා ඇරලා බලන්න බලන්න. මේ අක්කේ අපේ ෆ්‍රිජ් එකට භූතයෙක් වැහිලා දාලා. අනේ මම දන්නේ නෑ නංගි. දැන් අපි මොකද කරන්නේ? සී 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 නංගි භූතය නේ මං මේක ද සීත භූතයා. අනේ අනේ මොකක් හරි මේ නංගි ඔයාලා ඔන් ටයිම් ඔන් ලයින් මාව වෙනද අරිනවනේ මැරලා බැරලා යනවනේ මෙතන. ඇයි ඉතින් අද දවසට බැරි නෑ පොඩ්ඩක් ඇවිල්ලා පොඩ්ඩක් ටච් එකක් දීලා ඇරලා බලලා යන්නකෝ නංගි. මේ මට නම් බෑ තමුසේ යනවකෝ. මට කියන්නේ ඔයා යනවකෝ. හරි හරි වත්තේ මං යන්නම්. අන්න හරි නංගි ඔන්න ඔහොම එන්න. ඇවිල්ලා මාව අරින්න. ඇරලා බලලා මොනවා හරි කාලා යන්න. අන්න හරි අන්න හරි. මොකද්ද ඔය කරන්නේ? ඇති වැඩකුත් නෑ. කොයි වෙලාවෙ ෆ්‍රිජ් එක අරින්න අරින්න පැය 24 විනාඩි 5න් පහට ඕක ඇර ඇර බලනවා. ඇති මගුලකුත් නෑ ඕකේ. මෙතන ලයිට් බිල් ගෙවනවා ආණ්ඩුවෙන්ද? යනවා යනවා දෙන්නත් එක්ක මෙතන.